දැන් ඉතින් noodles එක ready. දැන් ඉතින් අපිට කන්න තමයි තියෙන්නේ ඊළඟ step එක. Hai, tapi karena ane padi eksperimen kaki, kau bisa mana ni me spicy, dewa tapi kana kodak sar dewa, lepas tu me, kadang orang simple dia, cuma tu kodak sar tinggal buat me kodak sar ega. මේකට මේ හදන විදිය කියලා තියෙන්නේ 600 ml වතුර දාලා ඒක බොයිලින් වෝටර් වලට දාලා මේක ටිකක් 5 මිනිත් වගේ තියන්න කියලා. ඉතින් මම මේ 600 ml මේ ලිපේ තියලා රත් කරන්න නැතුව මම ඒක බොයිල් කරලා ඉවර වෙලා boil කරලා ඉවරලා මම ඒක ඊළඟට මම කරන්න හදන්නේ ඊළඟට ඒක ලිපේ තියෙනවා boil කරපු එක ලිපේ තියෙනවා එතකොට ටිකක් ඉතින් අර ඉක්මනට වැඩේ කියන හින්දා මම ඉතින් ඊළඟට බලමු මොකද වෙන්නේ කියලා කාලා බලමු මේක සැරය මුසයක් ගොඩක් දැන් වල අඩුයි මේක නිකන් බය ගන්නත් අඩුයි මේකෙන් මම මේ පොඩ්ඩක් try කරන්න කියලා බලන්න nanti අපි noodles එක Korean style noodles Korean ikan ramen කියන වර්ගයේ noodles chicken flavor kita kodak sarai ඉතින් මේ ඊළඟට මේක තියෙනවා මේ පොඩි මේක يعني ස්පයිස් මික්ස් එක වගේ ඊළඟට දින අපි මෙන්න මේ ටික ගන්නවා චිකන් විතර දෙකක් ඉතින් කරපෙන්චා මේ කොරියන්ඩර් එක මෂ්රූම් මේ තියෙනවා මේක තමයි අපිට ඉම්පෝර්ටන්ට් එක තව අපි දානවා මේකට මේ ගොඩක් සැර වෙන්න අපි මේ කම්බිස් පෙපර් ඒකත් දානවා මේක ඉතාලම සැරයි ළඟට salt Extra
අපි දාන්නේ මේ බටර් ඇඩර් කල් බටර් කියලා. ඊළඟට මේ වේල් මුද ටිකක් මේ තියෙන සෙසමි වර්ග කීපයක් කළු එක තියෙනවා මේක මේ පොත්ත අරපු නැති දුඹුරු පාට එක තියෙනවා මේක කහ පාට එක. මොකද බට්ටක් ඇඩ් dan dia mix කරනවා ටිකක්. දැන් අපි ලුණු ටික දානවා. Miris kapita sudah Langana hatu ටික අන්තිමටම දාගන්න කරේ වතුර ටික එනෙන් හොඳ ඉක්මනට මේ අනිත් එක පෙඟෙනවා අනිත් එක පෙඟෙනවා ඉක්මනට මේක හතු ටික දාගන්න අන්තිමට මේක සාමාන්‍යයෙන් වේව් එකෙන් එනකොට අපි X එක දාගන්න. ඊළඟට අපි ගම්බිස් ඒක දානවා. මේ ගානට වගේ සෙට් එකක් නේද අපි නූල්ස් එක දානවා මේකට. ඊළඟට තමයි මේක දාන්නේ මේ විශ්මයජනක මේ මිරිස් එක. ගොඩක් සැරින්දා
මොකද කොරියන්ඩර්ස් ටික දානවා. අපි දාන්න ඕන දේවල් ටික දාලා ඉවරයි. මොන්ටි අපි සෙට් වෙන තමයි තියෙන්නේ. අපි යනවා මේක මේ පොත් පාරට මේක කියන අපි අර පොඩක් හම්බෙන්න වගේ තියෙනවා මේ ටික. Kanada. Gොඩක් තරයි. යෝනි මම එක දේවල් දැම්මා හින්දා රසය ගොඩක් වෙනස්. ada kaabam ramen එක රසම රසයි. ramen එක නම් කෑවම සාර වැක්කිරි කෑවා. ඒ වගේම මේක මේ සාමාන්‍ය එක්කෙනෙක්ට කන්න නම් ටිකක් අමාරුයි. මම තව එක දේවල් දාපුවෙන් තවත් ටිකක් වැඩි වුණා. ඉතින් නාසෙන් මේ අර මොනවද හොට දියට ගලමින් ඇස්වලින් කඳුළු ගලමින් කෑවා. ඉතින් ගොඩක් සැරයි. මම එක්ස්ට්‍රා දේවල් ගම්බීර සුයි තව චිලි මේවත් දැම්මා, මිනිස්සුත් දැම්මා. ඉතින් තවත් එක මේ වුණා. ඉතින් try කරලා බලන්න. good luck.